තෙරුවන් සරණයි සියලු දෙනාට. අද මේ මං ඇවිල්ලා ඉන්නේ මේ මෙත්බෝ සෙවණ අඹ වගාවට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ලස්සනට අඹ ටික හැදෙනවා. මේ අඹ පැල දැන් ගෙනල්ලා අවුරුදු 4ක් වෙනවනේ. අවුරුදු 4ක් වෙනවා මේ කොළඹ ඉන්න දායකයෙක් තමයි ගෙනල්ලා දීලා තියෙන්නේ. දැන් අවුරුදු 4කට පස්සේ දැන් අද ලස්සනට මේ ගෙඩි හැදිලා මේ මෙහෙන් අහලා දාලා දෙනවා කවර මේ. කවර දාලා ලස්සනට මේ තියෙනවා. අපි බලමු ගෙඩියක් දැන්. දැන් මේකේ ගෙඩි මං හිතන්නේ 200කට විතර කවර දාලා තියෙනවා. ගස් 10කට වගේ ගෙඩි 200ක් විතර ඇවිල්ලා තියෙනවා. බලන්න ලස්සන. කහ පාට වෙලා ලස්සනට තියෙනවා. තව ගෙඩියක් බලමු මේ. ඉතින් මේ පළාතේ හැදෙන්නේ නැහැ කියලා තමයි තියෙන්නේ අර අල්ෆොන්සෝ කියලා අඹ වර්ගයක්. ඉතින් මෙහෙ ලස්සනට හැදිලා තියෙනවා ඉතින්. මේක දැන් කඩන්න පුළුවන් අපිට ඉදිලා කියන්නේ. අන්න නම් බැරි අපි කඩලා බලමු. ඉතින් බලන්න මේ මෙතන මේ අඹ ගහේ බලන්නකෝ මේකේ තියෙනවා ගෙඩි, මේකේ ගෙඩි 50ක් විතර තියෙනවා. මේ ලස්සනට කප්පාදු කරලා තීන්ත ගාලා ලස්සනට හදලා තියෙනවා.